රුපියල් ලක්ෂක බජට් එකක RX 580 8GB Vga එක i5 7 Gen gaming PC එකක්. Yeah, she might be pretty, but I promise it gets scary. Once she wants your daddy and she finds out where you live. Creeping in the shadows, eating poisoned apples. She's nothing like you ever seen. Her mood goes up and down and round and round, and ain't no telling what she might do next. Cause she's a itty bitty spider with a itty bitty ladder, and she might just come for you. Should always sleep with one eye open. You better keep in mind to always look over your shoulder. Cause when you think you're safe, just stay awake. She's moving closer. Cause she's a itty bitty spider with a itty bitty ladder, and she might just come for you. ඉතින් ඔන්න හැමෝටම වෙල්කම් කියලා පිළිගන්නවා. අදත් ඉන්නේ MSK කඩවත. ඉතින් රුපියල් ලක්ෂයක PC බිල්ඩ් එකක් කෙලිල්ල ගොඩක් දෙනා මට රික්වෙස්ට් කරලා තිබුණා. එහෙම නැත්නම් අපේ ලයිව් වල මෙසේජ් දානවා. සාමාන්‍ය මේ ලක්ෂ බජට් එකට PC බිල්ඩ් එකක් සාමාන්‍යයෙන් හදාගන්නේ කොහොමද කියන එක. ඉතින් මේ අරන් ආවේ ඒකට සොලියුෂන් එකක් තමයි. සාමාන්‍ය බ්‍රෑන්ඩ් නිව් බිල්ඩ් එකක් හදන්න බෑ. හොඳ ග්‍රැෆික් කාඩ් එකක් දාලා රුපියල් ලක්ෂයක් කියන මේ රේන්ජ් එකට. ඉතින් ඒ නිසා අපිට used item වලින් පුළුවන් මේ බිල්ඩ් එක රුපියල් ලක්ෂයකට ක්‍රියේට් කරන්න. ඉතින් i5 7 Gen ප්‍රොසෙසර් එකක් තමයි මේකට යූස් කරන්නේ. කෝස් 4කුයි thread 4කුයි ඉන්ක්ලූඩ් වෙන හොඳ ප්‍රොසෙසර් එකක්. අද වුණත් ඕනම වැඩකට පාවිච්චි කරන්න පුළුවන්. ගේමින් එඩිටින් වලට යූස් කරන්න පුළුවන්. හොඳ ප්‍රොසෙසර් එකක් විදිහට Intel ලගේ 7 Gen එක හඳුනන්න පුළුවන්. ඉතින් ඒකට අපි යූස් කරනවා B150 motherboard එකක්. සාමාන්‍යයෙන් 250 motherboard එකකට යන්න පුළුවන් ඕනනම් ටිකක් ඒකඩයක් අපේ බජට් එක ටිකක් ඕවර් යනවා. සාමාන්‍යයෙන් 150 motherboard එකත් මෙතනදී යූස් කරන්නේ. මේකේ RAM slot 4ක් තියෙනවා. ඉතින් 110 වගේ එකකට යනවට වඩා 150 වගේ එකට යන එක වාසිය ඒකයි. මොකද 110 එකෙන් ගොඩක් වෙලාට තියෙන්නේ RAM slot දෙකයි. ඉතින් 150ක් අපි මෙතනදී යූස් කරනවා. මෙතනදී RAM slot 4ක් බලා ගන්න පුළුවන් අපිට. ඒ වගේම මේ motherboard එකේදී SATA port 6ක් බලා ගන්න පුළුවන්. හැබැයි පොඩි අවාසියකට තියෙන මේ motherboard එකේ M.2 support කරන්නේ නැහැ. ඉතින් ඒක එක බෝඩ් අණුව වෙනස් වෙන දෙයක්. ඉතින් B250 වගේ ඒවට යනකොට M.2 support කරනවා. හැබැයි SATA port ගාන ටිකක් අඩුයි. මෙතනදී මේ ක්‍රියේටර්ස්ලා කරලා තියෙන්නේ සාමාන්‍යයෙන් SATA SSD, SATA desktop වගේ hard 6ක් attach කරගන්න ඔයාලට පහසුකම් දීලා තියෙනවා. ඉතින් B250 වගේ වැඩ යනකොට SATA port 2යි 3යි 4යි උපරිම තියෙන්නේ. මොකද M.2 තියෙන නිසා M.2 වලදී SATA port එකක් ඔයාගේ disable වෙලා යනවා M.2 එකක් connect කරනකොට motherboard එකට. ඉතින් ඔය වගේ ප්‍රශ්න සාමාන්‍යයෙන් පොදුවේ දකින්න තියෙනවා. ඉතින් මේ මොනවා වුණත් සාමාන්‍යයෙන් i5 7 Gen වගේ PC build එකක් හදන කෙනෙක්ට මම අර කලින් කිව්වා වගේ කිසිම අවුලක් නැතුව දැන් වෙනකල් ආපු ගේම් වුණත් මේ PC එකේ මේ play කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපි DDR4 RAM දෙකක් use කරනවා. RAM දෙකක් කියන්නේ මෙතනදී DDR4 2400 MHz RAM දෙකක් use කරනවා. එතනදී total එක 16GB වෙන්න. ඉතින් මෙතන දෙන තව වාසියක් තමයි DDR4 RAM අපිට පාවිච්චි කරන්න පුළුවන් වීම. මොකද DDR3 ඉඳන් 4 වලට එනකොට ලොකු performance එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මේ graphic card එක තමයි තියෙන වැදගත්ම සාධකය. ඉතින් අපි මේකට use කරන්නේ Asus brand එකේ RX 580 8GB graphic card එකක්. ඉතින් සාමාන්‍ය Sapphire card එකක් ගන්නවට වඩා Asus ලයි card වල build quality ගොඩක් වැඩි, හොඳ cooling එකක් තියෙනවා. ඉතින් RX 580 8GB කියන්නේ අමුතුවෙන් කියන්න ඕන දෙයක් නෙමෙයි. සුපිරිම VG එකක්. දැනට ආපු ඕනම ගේම් එකක් අවුලක් නැතුව අඩුම ගානේ low හරි අලුතෙන්ම ආපු එක low හරි අද ගන්න පුළුවන්. ඒ විශ්වාසයෙන් කියන්න පුළුවන් graphic card එකක් තමයි
මේ RX 580GB කාඩ් එක. ඉතින් මේක තමයි අද දවසේදී අපේ බිල්ඩ් එකට අපි යූස් කරන ග්‍රැෆික් කාඩ් එක. ඉතින් Nvidia වගේ එකට යන්න ඕන නම් ඔයාලට ඉතින් මේකට සාපේක්ෂව ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් 1066GB එකක්. ඊට පස්සේ ඕනනම් තව ටැක් වැඩියෙන් ඕනනම් 1078GB එකක් වගේ යූස් කරන්න. ඉතින් ඒක ඔයාලගේ කැමැත්ත. ඉතින් නමුත් RX කාඩ් එකකට ගියාගේ කිසිම අවුලක් නැහැ. මේකට ඕනනම් තාම ඔයාලට අවශ්‍ය නම් වැඩිපුර ප්‍රමාණයක් ඒක ෂොප් එක තීරණය කරනවා. ඒක කොච්චර ප්‍රමාණයක්ද කියලා 10ක් හෝ 15ක් අතර ප්‍රමාණයක් තව වැඩිපුර දීලා මේකේ වොරන්ටි එක උනත් ඔයාලට එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ 3 month තියෙන එක 6 month දක්වා උනත් ඔයාලට දීර්ඝ කරගන්න හැකියාව දෙනවා. ඒක ඒල ෂොප් එකත් එක්ක කතා කරලා බලන්න. ඒක ඔයාගේ බජට් එකත් එක්ක හිතන්න ඕන දෙයක්. ඉතින් මේක පවර් අප් කරන්න අපි මෙතනදී යූස් කරනවා 600 watt power supply එකක්. මොකද සාමාන්‍යයෙන් RX card Nvidia card වලට ටිකක් power එක ටිකක් require කරනවා වැඩි. ඒ නිසා දැන් මේවා rated supply නෙමෙයි නිසා සාමාන්‍යයෙන් අපි ගත්තොත් හොඳම brand එක rated supply නොවන නිසා අර ඒ මට්ටමෙන් යන supply ගන්න එපා. සාමාන්‍යයෙන් 500 550 450 වගේ මට්ටමෙන් යන supply ගන්න නැතුව ටිකක් පොඩ්ඩක් විතර වැඩියක් අපි මෙතනදී use කරනවා 600 watt වෙන්න. මෙතනදී අපි අපේ disk storage විදියට මෙතනදී use කරනවා Samsung SSD drive එකක්. ඉතින් Samsung SSD 850 Pro එකක් 256GB එකක්. අපේ Windows drive එක විදියට අපි use කරනවා Samsung තමයි සාමාන්‍යයෙන් SSD NVMe මේ හැම දෙයකම ඉස්සරහින් ඉන්නේ. ඉතින් හොඳ ස්පීඩ් එකකින් යුක්ත Samsung SSD 850 Pro drive එක දා ගන්නවා SSD එකක් විදියට. ඒ වගේම Seagate 1TB desktop hard disk use කරනවා අපේ game files ඒ වගේම අනිකුත් files include කරන normal disk එක විදියට. ඉතින් එතනින් ගියාම මේ කේසින් එක Rate Max කේසින් එකක්. මේක මේ වියදම් කරන ගානට සාපේක්ෂව බජට් කේසින් එකක්. ඒකට හේතුව මේකෙදි මේ RGB fans 4ක් එනවා. front එකේ 3යි මෙන්න මේ ආකාරයට back එකේ එකක් විදියට fans 4ක් එක්කම තමයි මේ කේසින් එක cost වෙන්නේ. ඉතින් ඒකත් ගොඩක් වාසි. මොකෝ සාමාන්‍යයෙන් කේසින් වලට මේ fans include වෙන්නේ නැහැ. ඊට පස්සේ අපිම එළියෙන් තව වියදම් කරලා ගහනවා. ඒක එන කරදරයි. වෙනම fan kit අරන් ගහන එක. ඉතින් මේකටම කෙලින්ම fans 4ක් එනවා. ඉතින් මේක තමයි සාමාන්‍යයෙන් අපේ i5 7 gen gaming PC එක. ඉතින් රුපියල් ලක්ෂයක් වගේ බජට් එකක් තියෙන කෙනෙක්ට මේක සියවුලක් නැතුව බිල් කරගන්න පුළුවන්. අද මම ඇවිල්ලා MSK එකට. ඉතින් මීට මාස 6-7කට විතර කලින් වගේ මේ වගේ බිල් එක රුපියල් 1.1 මාර පැන්න. ඉතින් මේ VGA කාඩ් එකම මේ ග්‍රැෆික් කාඩ් එකම රුපියල් 50000 60000 ඊටත් එහා රේන්ජ් එක තිබුණේ. ඉතින් දැන් ගොඩක් සාධාරණ මිලකට මේ රේන්ජස් අඩු වෙලා තියෙන්නේ. ඉතින් ඔයා තා මාස 2-3කින් බිල් එකක් හදනවා නම් දැන් කොටේෂන් හදාගෙන එහෙම කරන්න එපා. මොකද ඒක පළක් නැති දෙයක්. මොකද ඉස්සරහට මේ ගණන් මොනවා වෙයිද දන්නේ නැහැ. මම අර හැම වෙලෙම කියන්නේ දැන් තමයි හොඳම කාලේ ඔයාගේ බිල්ඩ් එක කරන්න. සාමාන්‍යයෙන් brand new වල parts මීට වඩා ටිකක් ගාණ වැඩි. අපි ගත්තොත් brand new motherboards processors එහෙම ටිකක් ලොකු ගාණක තමයි තාම price එක තියෙන්නේ. නමුත් used සාපේක්ෂව එකට එකක් ගණන් අඩු වෙලා තියෙනවා. ඉතින් බලමු මේකේ අපි බිල්ඩ් එක. She's a itty bitty spider with a itty bitty letter and a strange jacket round her waist. When she gets a bite, you better run, you better hide, better prove that you're not worth the chase. Yeah, she might be pretty, but I promise it gets scary. Once she wants your daddy and she finds out where you live. Creeping in the shadows, eating poisoned apples. She's nothing like you ever seen. Her mood goes up and down and round and round, and ain't no telling what she might do next. Cause she's a itty bitty spider with a itty bitty letter, and she might just come for you. Should always sleep with one eye open. You better keep in mind to always look over your shoulder. Cause when you think you're safe, just stay awake. She's moving closer. Cause she's a itty bitty spider with a itty bitty letter, and she might just come for you. She's a snake crawling, creeping on the floor. If you give her time of day, baby, that's your first mistake. She will swallow you whole, for you know you're controlled by a sweetheart criminal.
I've been told. No matter where we go, I know we're gonna make it. No matter where we go, I know we're not alone. We face it all cause now we know that we can take it. We face it all cause we go big or we go home. Dance like you made it and you found it all. This is paradise. Dance like you made it and you found it all. This is paradise. This is paradise. This is paradise. Okay boys, අපි Spider-Man Miles Morales ගහන්න හදන්නේ. මම ප්ලේ කරන්නයි හදන්නේ. පොඩ්ඩක් වොලියුම් අපි වැඩි කරන් ඉමු. ටක් වැඩි කරමු. හරි. එල්ලි යමක් තමයි තියෙන්නේ. Oh wow. අපි නේද රීසන්ට් frame rate එක බලා ගන්නකොට මේ අපි මේ යූස් කරන මොනිටර් වල ගොඩක් ඒවයි refresh rate එක hertz 60යි තියෙන්නේ. ඒකයි ඔය 60 ලොක් වෙලා තියෙන්නේ. නැත්නම් සාමාන්‍යයෙන් 80ක් විතර වගේ අදින ඇති. සාමාන්‍යයෙන් මේක නම් medium high වගේ graphics කලවම් කරලා තමයි තියෙන්නේ. අලුතෙන්ම ආපු ගේම් එක ඉතින් මේ PlayStation වලට consoles වලට තිබිලා 2023 අලුතෙන්ම ආපු ගේම් එක තමයි Miles Morales. Holy Helping Spider-Man protect the giant prison convoy? He can handle this. Breathe in, breathe out. Be going. Yo, here come the Spideys. You here? Just down in some rocket fuel. අනිත් එක. Drink. මගේ voice එක තව game play එකක් බලමු. Be careful. Alright, අපි Far Cry 6 එක තමයි responses එක ගන්න යන්නේ. මේකේ බලමු quality එක high වෙන්නලා තියෙනවා. Alright. බලමු new game play එකක් දීලා. Precisamente. Exactly what Castillo wants. Enough politics, Lita. You think the draft is only taking through Yaras? It's the outcasts, the poor, orphans like us. He's bringing slavery back from the dead. In Yara! You can't run from these. Hang on. You ditched us. Ran out to the jungle with a bunch of guerrillas. Libertad. Now you're back here to recruit for Cloud. Games lang හොඳට තියෙන අවුලක් නැත. Come on, this is our big goodbye. Danny, fucking say something. You got my name wrong. Danny, you could help Libertad. You're trained. Would have been Korean military if you weren't such a fuck-up. Just come with us, Lita. You never fucking listen, Danny. Hey, time to go. Boss waiting. Drinks in Mexico. Dinner in Miami. Drinks in Mexico. Dinner in Miami. Coño! Fucking blackout. Too big for a blackout. Fucking blackout? Oh yeah! What's going on? Draftees must report for duty. You will join us to rebuild paradise. What the fuck? Draftees must report for duty. You will join us to rebuild paradise.
Alejo, No, no! Grab these. Alejo, get down. You will join us. Castillo! Alejo! No! Grab these must report for duty. You will join us to reveal We paradise. have to go. We have to go. Now! Grab The these boat. must report for You're duty. coming. You will join Promise us to me, reveal Rita. paradise. See. Come on, Danny. RX 580 එහෙම. මෙසේ කාඩ් එකක් Stay තියෙනවා. close, Lita. අපිට කාඩ් එකක් තමයි. Okay, Danny. When we get to Miami. We'll say goodbye to Alejo. I promise. පිළිම ගේමක් තියෙන කාඩ් එකක් තමයි RX 580. 590 මීට වඩා සුපිරිය. ඒ වොයිස් ඔයාලට පේන්නේ නැති කිසිම අවුලක් නැහැ ෆ්‍රේම්ස් වල. කිසිම ප්‍රශ්නයක් නැත. FND, get out here! Get this door open or we will bust this down! This way. Okay. I'm not resisting. What the fuck? Come on. I have a family. Wait. Come on. Gotta move. They're going to see us. No. Trust me. There's a lot of soldiers like that. ඕකේ අපි ආයිත් මේ වගේ බිල්ඩ් එකකින් සෙට් වෙමු. ඔන්න ගේම් ප්ලේස් ගෙනාවා සෙට් එක ගහමු. අපිට එන්ජින් අතර පරිවස.